කොල්ලොන්ට කියන්නේ උඹ යාළුවෙලා ඉන්න කෙල්ල මොන යම්මෝ වෙලාවක වෙන කොල්ලෙක් එක්ක යාළුයි කියලා ආරංචි වුණොත් එහෙම ක්ෂණිකව මොකද්ද සීන් එක? අනිවාර්යෙන් ආය කතා බහ කෙරිල්ල දෙයක් නෑ. උගෙන් ඕන නම් අහලා දැනගන්න සම්බන්ධයක් තියෙනවද කියලා. මේ උඹ පළවෙනියනේ. උඹ ඉඳද්දි බං ඒ කෙල්ල වෙන එකෙක් එක්ක සම්බන්ධ වෙද්දි ආය උඹට මේ කෙල්ලගෙන් වැඩක් නෑ. ඒක බං ඔළුව පාවිච්චි කරලා තේරුම් ගනින්, හරිද? හරිද? කොල්ලෙක් ගිහිල්ලා කෙල්ලෙක් අහනකොට ඒක කැමති වෙනවා. දැන් අවුරුදු 3-4 ලව් එක යනවා. ඒ ලව් එක තියෙන්නේ බං මේකි මෙයා නිසා සැටිස් නිසා. සතුටුයි, හරිද? මෙයා ගැන මෙයාගේ තියෙන දේවල් වලට, මෙයා එයා වෙනුවෙන් කරන දේවල් වලට හැමදේම සතුටු නිසා තමයි මේ ඉන්නේ. නැතුව කෙල්ලෙක් කොල්ලෙක් එක්ක ඉන්නේ නෑ. ඊට පස්සේ මේකිට බං වෙන ආදේශයක් ආවා කියලා කියන්නේ මෙයාව කැපිලා ඉවරයි. කියන්නේ මේ දැන් ඔයාව කැපෙනවා කියන්නේ ආයේ මේ කෙල්ලගේ හිතේ ඔයා ගැන අදහසක් නෑ දැන්. එතකොට මූව ගිහින් මරලා වුණත් මෙයාව අයිති කරන් වැඩක් නෑ. මේ ඔක්කොම සිතුවිලි බං, ආසාවල්, හැඟීම් හැම දෙයක්ම මිනිස්සු ජීවත් වෙන්නේ එහෙමනේ. මේ කෙල්ලගේ හිත දෙවෙනියට ගත්ත කෙනා තමයි මේ ලව් එක දිනලා තියෙන්නේ. මේ කෙල්ල දැන් වැඩිපුර ආදරේ එයාට ඒකයි සම්බන්ධ වෙන්නේ. ගොඩක් වෙලාවට කොල්ලෝ අහන්නේ මොකක්ද දන්නවද? ඔයාට මතක නැද්ද මම මේ කරපු දේවල්? ඔයාට දුන්න දේවල්, ඔයා වෙනුවෙන් කැපකිරීම මතක නැද්ද කියලා කෙල්ලගෙන් අහනවා. එහෙම අහන්න ඕනේද? ඒ ගෙදර අයට පවා කියනවා කතා කරලා, හරිද? මං මෙහෙම දේවල් කරේ නංගිට මං මෙහෙම දේවල් කරා, මං මාර කැපකිරීම දෙයක් කරා, එයාට මතක නැද්ද කිය කිය මතක් කරන්න හදනවා. ඔක්කොටම වඩා ඒ ගෙදර අයට වඩා නෑයොන්ට වඩා ඔයාගේ යාළුවොත් එක්කත් ඔයා කියනවනේ. ඒගොල්ලන්ටත් වඩා ඔයා මෙයා වෙනුවෙන් කරපු දේවල් කවුද දන්නේ? ඒ කෙල්ල තමයි දන්නේ. ඒ කෙල්ල දන්නවා ඔයා කරපු සියලු කැපකිරීම. හැබැයි එයා තෝරනවා ඔයාට වඩා තව කෙනෙක් හොඳයි කියලා එච්චරයි. ඔයා තේරුම් ගන්න ඕනේ ඔයා එතනින් ෆේල්. මතක තියන්න මේ ගැහැණු ළමයාට ඔයා ගැලපෙන්නේ නැති නිසා තමයි ඒ ගැහැණු ළමයා වෙන එකෙක් එක්ක සම්බන්ධ වෙන්නේ. හරි ඉතින් ඒක හරි. හැබැයි මතක තියාගන්න ඔයාට වෙන කෙල්ලෙක් එක්ක යාළු වෙන්න චාන්ස් එකක් එනවනේ. සහ ඊට අමතරව මතක තියාගන්න මේ මෙහෙම නිකන් හිතේ කුහකකමක් තියාගෙන හරිද? ගැලපීමක් නැතුව තියාගෙන සම්බන්ධතාවය ගෙනිහිල්ලා වැඩක් නෑ. ඒ කියන්නේ ඔයා කරන කිසි දෙයක් මෙයාට වටින්නේ නැති නිසානේ මෙයා යන්නේ. හැබැයි ඔයා කරන දේවල් වටින කෙනෙක් ඔයාට හම්බෙයි. ඒක තමයි විදිහ.